Hi friends. ඔන්න මම කලින් වීඩියෝ එකේ කියපු විදිහට අද වීඩියෝ එකකින් ඔයගලන්ට ගෙනල්ලා තියෙනවා CD එකකට නැත්නම් DVD එකකට කොහොමද අපි ස්ටිකර් එකක් හරියටම පේස්ට් කරගන්නේ කියලා. මම අද කියලා දෙන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. මේ වගේ CD එකට ස්ටිකර්ස් අලවන්න කලින් අපි මේ CD ස්ටිකර්ස් ටික හරියට රවුමට කපා ගන්න ඕනේ. ඒක කරන ක්‍රම තුනක් තියෙනවා. මම මේ තුන ඔයගලන්ට පැහැදිලි කරන්නම් කොහොමද ඒක කරන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි print කරලා ගත්ත මේ තින ඔයගලන්ට පේනවා මේක තමයි CD එකේ මම ඔයගලන්ට blank sticker sheet ටිකක් අරන් ඇවිල්ලා තියෙනවා. මොකද ඒක පැහැදිලි හින්දා. මේක තමයි ඇත්තටම CD එකේ මේ outer line එක. මේකෙන් කැපෙන්න ඕනි මේ තියෙන අර ඉන hole එකට තියෙන line එක. මෙන්න මේ පොඩි circle එකක් කැපෙන්න ඕනි. මේ වටේ තියෙන මේ circle එකක් කැපෙන්න ඕනි. මේ කපන ක්‍රම තුනක් ගැන මම අද ඔයගලන්ට කියලා දෙන්නම්. මේ රූපේ තියෙන විදිහට artwork එක කරලා මේක print එකට යවලා ඔයගලන්ට මේ පේන විදිහට මේ side එකෙන් පේන විදිහට තියෙන CD එකේ ඩයි කට් එක අපිට හදලා යවන්න පුළුවන් කට් කරගන්න. CD එකේ රවුම ඩයි කට් කරලා අපිට ගන්න පුළුවන්. ඔයගලන්ගේ quantity එක වැඩි නම් ඔයගොල්ලෝ print කරන ඔයගොල්ලෝ අලවන්න තියෙන CDs ප්‍රමාණය වැඩි නම් ඔයගලන්ට ඇත්තටම ඩයි කට් එකක් හදලා කපා ගන්න එක තමයි පහසුම ක්‍රමය. අද මට ඇත්තටම ඒක පෙන්වන්න විදියක් නෑ. මොකද ඒක වෙන process එකක් තියෙන්නේ. මම ඔයගලන්ගේ personal project එකකට එහෙම නැත්නම් quantity එක අඩු විදිහට කරගන්න පුළුවන්, ගෙදරදි කරගන්න පුළුවන් විදිහක් මම අද ඔයගලන්ට කියලා දෙන්නම්. ඊළඟට මේ දෙවෙනි රූපේ තියෙන්නේ ගත්ත print out එක. ඒකේ මේ outlines වලින් ඔයගලන්ට මේ වගේ paper cutter එකකින් එහෙම නැත්නම් scissors එකකින් කතුරකින් CD එකේ ප්‍රමාණයට කපා ගන්න පුළුවන්. ඊළඟ option එක තමයි මේ image එකේ තියෙන විදිහට circle paper cutter කියලා පොඩි cutter එකක් තියෙනවා. ඒක මාකට් එකෙන් ගන්න පුළුවන්. මේ circle paper cutter එකෙන් ඔයගලන්ට මේක හරියටම රවුම කපා ගන්න පුළුවන්. මම ඔයගලන්ට පෙන්නන්නම් මේ අන්තිමට කියපු options දෙක කොහොමද අපි ගෙදරදී කරගන්නේ කියලා. අපිට ගෙදරදී කතුරකින් එහෙම නැත්නම් scissors එකකින් paper cutter එකකින් කපා ගන්නවා නම් අපිට මේ වගේ paper cutter එකක් use කරන්න පුළුවන්. නැත්නම් මේ වගේ කතුරක් use කරන්න පුළුවන්. අපි මේ වගේ print කරලා ගත්ත outline එක මම පෙන්නන්නම් කොහොමද ඔයගොල්ලන්ට කතුරකින් කපනවා නම් අපි ඒක හරියටම කපා ගන්න කියලා. පුළුවන් මෙන්න මේ විදිහට start එක අරගෙන මේ විදිහට කපා ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ පෙන්නලා තියෙනවා කොහොමද මේකේ sizes ගන්නෙ, කොහොමද මේකේ artwork එක කරගන්නේ කියලා. ඔයගලන්ට ඒකට idea එකක් ගන්න අවශ්‍ය නම් ඔයගලන්ට මගේ කලින් වීඩියෝ එක බලලා ඔයගලන්ට ඒකේ idea එකක් ගන්න පුළුවන්. කොහොමද CD එකකට නැත්නම් DVD එකකට අපි artwork එක කරන්න කියන එක. මම මේ වීඩියෝ එක පල්ලෙහෙන් ඒකේ link එක දාන්නම්. ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට outer line එක කපා ගන්න පුළුවන් CD එකේ. අපි දැන් මේ ඉන්න line එක කපා ගමු. මේකෙදිත් ඇත්තටම මම ඔයගලන්ට options දෙකක් කියනවා. මේකේ මුලින්ම මේ වගේ paper cutter එකකින් පොඩ්ඩක් මේකේ වටේ කපාගෙන ඉන්න වෙනවා. මොකද අපිට කතුර මේක ඇතුල් කරන්න බැරි හින්දා මම ඒක ඔයගලන්ට පෙන්නන්නම් මේ විදිහට. මේකට අපිට පොඩි patch එකක් කරලා එතනින් අපිට කතුර මේ ඇතුළට දාගන්න පුළුවන්. ඇතර මේකෙදි ඔයගලන්ට මේක රවුම පොඩි හින්දා ටිකක් කපන්න අපහසුයි. ඔයගලන්ගේ personal පොඩි වැඩකට නම් මේකේ quantity එක ගොඩක් අඩුයි නම් මේ ක්‍රමයට කපා ගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට අපිට paper cutter එකකුයි මේ වගේ scissors එකකුයි use කරලා මේ අපිට CD එකේ රවුම කපා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඊළඟ option එක විදිහට අතර මේකේ මැද රවුම ඔයගලන්ට පේනවා කපනකොට පොඩ්ඩක් මේකේ quality එක අඩු වෙනවා. මොකද මේක sharp නැති වෙන මේ රවුම පොඩි හින්දා කපා ගන්න ටිකක් අමාරුයි. ඒකට ඔප්ෂන් එකක් විදිහට මම ඔයගලන්ට පෙන්නන්නම්. ඉස්සෙල්ලා CD එකේ වගේම මේකේ මැද අපි print එකක් ගන්නවා outer line එක විතරක් තියෙන. මැද අපි line එකක් තියාගන්න නැතුව ගන්නවා. පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා. ඉස්සෙල්ලා වගේම මේකේ outer line එක අපි කපා ගමු. මේක ඇත්තටම මැද තියෙන පොඩි hole එක අපිට CD එකට ඇලෙවුවට පස්සේ තමයි කපන්න පුළුවන්. ඔයගලන්ට දැන් පේනවා මේකේ වෙනස. මේකේ මැද හෝල් එකක් කැපිලා තියෙන්නේ. මේකේ එහෙම හෝල් එක කැපිලා නැහැ මැද. ඔයගලන්ට පේනවා වෙනස. මම පෙන්නන්නම් මේක කොහොමද. මේක මම ඇත්තට මේ ඔප්ෂන් එක ගන්නෙ. මේ වගේ මැද හෝල් එක කපපු නැති ඔප්ෂන් එක ගන්නෙ. මේකේ පොඩි හෝල් එක මේ පොඩි ලයින් එකෙන් කපන එක ටිකක් ෂාප් නැති හින්දා ඒක ටිකක් අමාරු හින්දා තමයි මම මේ ඔප්ෂන් එක ඔයගලන්ට කියලා දෙන්නේ. හරි අපි ඊළඟට බලමු. මම අර ඉමේජ් එකේ පෙන්නපු විදිහට තුන්වෙනි ඔප්ෂන් එකට අපිට මෙන්න මේ වගේ
කට එකක් යූස් කරන්න පුළුවන්. මේකට කියන්නේ සර්කල් පේපර් කට එක. මේකෙන් අපිට හරියටම රවුම් කපා ගන්න පුළුවන්. මේක අපිට ඕන ගානට මෙතන පේනවා ඔයගලන්ට මේ සෙන්ටිමීටර්ස් තියෙනවා, ඉන්චස් වලින් තියෙනවා. මෙතනින් අපිට හරියටම මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි තියන්න ඕනේ සෙන්ටර් පොයින්ට් එකට තියන්න පින් එකට තියන්න ඕනේ යුනිට් එක තමයි මෙතන තියෙන්නේ. මේක තමයි බ්ලේඩ් එක. ඔයගලන්ට පේනවා මේ තියෙන්නේ බ්ලේඩ් එක. අපිට මෙතනින් හරියටම මෙෂර් කරගෙන රවුමක් කපන්න පුළුවන්. අපි බලමු ඒකෙදි මම කලින් වීඩියෝ එකේ කරපු විදියට ආර්ට් වර්ක් එක මම කරලා තියෙනවා මේ කට එක යූස් කරලා කොහොමද කපන්න පුළුවන් වෙන ආර්ට් වර්ක් එක කරන්න කියලා. ඒකෙදි ඇත්තටම අපිට ආර්ට් වර්ක් එක විතරයි කරන්න පුළුවන්. මැද CD එකේ සෙන්ටර් පොයින්ට් එකට චූටි ඩොට් එකක් තියලා තමයි අපිට ඇත්තටම මේක කරන්න පටන් ගන්න පුළුවන්. මේකට ඇත්තටම අවුටර් ලයින්ස් මුකුත් ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ. කැපෙන්න ඕනේ ලයින්ස් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. සෙන්ටර් එකට අපිට චූටි ඩොට් එකක් තිබ්බනම් හොඳටම ඇති මේක අපිට මෙෂර් කරගන්න. මම පෙන්නන්නම් ඒක කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේනවා මේකේ පේජ් එකේ හරියටම මේක ඔයගොල්ලෝ හිතන්නේ මේ CD එකේ ආර්ට් වර්ක් එක කියලා මේක හරියටම සෙන්ටර් එකේ තියෙන පොඩි ඩොට් එකක්. අපි මේක මෙෂර් කරලා තමයි හරියටම මේ සර්කල් පේපර් කට් එකෙන් රවුම කපාගන්නේ. අපි දැන් බලමු CD එක ඇත්තටම වටේ සයිස් එක එන්නේ CD එකේ වටේ සයිස් එක එන්නේ මිලිමීටර් 120යි. 120න් ඔයගලන්ට මේ මිලිමීටර් වටෙන් අඩු කරන්න ඕනේ. එතකොට ඇත්තටම මිලිමීටර් 118කට තමයි අපි රවුම කපා ගන්න ඕනේ. එතකොට මේ සෙන්ටර් එකේ ඉඳලා 118න් භාගයක් තමයි අපිට ගන්න පුළුවන් ඉන්නේ මේ එජ් එකට. ඒ කියන්නේ මිලිමීටර් 59කට. අපි මේක ඇඩ්ජස්ට් කරගමු මිලිමීටර් 59කට. මෙන්න මේ විදිහට. අපිට මෙහෙම රූලක් අරගෙන අපි ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. මේක මිලිමීටර් 59කට. ඔයගලන්ට පේනවා හරියට මේක මිලිමීටර් 59ට ඇඩ්ජස්ට් වෙලා තියෙන්නේ. අපි දැන් මෙතනින් මේක තද කරගන්න ඕනේ. වෙනස් වෙන්න තියෙන්නේ. මම දැන් කියලා දෙන්න මේක ඔයගොල්ලෝ කපා ගන්නේ කොහොමද කියලා. මේකදී ස්පෙෂලි කියන්න ඕනි අපි මුලින්ම මේ ඩොට් එක ගයිඩ් කරගෙන මේ CD එකේ දෙන පොඩි හෝල් එක කපන්නේ නැහැ. මොකද එතනින් පස්සේ අපිට ලොකු හෝල් එක කපන්න මෙතන ඩොට් එක ඉතුරු වෙන්නේ නැති හින්දා. ඒකෙන් අපි මුලින්ම කපා ගන්න ඕනේ මේ අවුටර් ලයින් එක. එතකොට අපි මෙතනින් මේ ඔයගලන්ට පේනවා. මෙතනින් අපි මේ සෙන්ටර් පොයින්ට් එකට මේ කට එකේ මේ උල තියලා මේ විදිහට කපා ගන්න පුළුවන්. මේ ඔයගලන්ට පේනවා මේ විදිහට කැපිලා තියෙනවා. දැන් ඊළඟට අපි බලමු මේකේ සෙන්ටර් සර්කල් එක කොහොමද කපන්නේ කියලා. ඒක ඇත්තටම මම කලින් ආර්ට් වර්ක් එකේ සයිසස් දීලා තියෙනවා. අපි ඒක කපන්න ඕනේ CD එකේ තියෙන එන්න මෙතන ඇලවෙන ප්‍රමාණය අපි කපන්න ඕනේ මිලිමීටර් 22කට. මිලිමීටර් 22 කියන්නේ මෙන්න මෙතන මේ හෝල් එකට වඩා ටිකක් වැඩිපුර. එතකොට මම පෙන්නන්නම් මිලිමීටර් 22කින් භාගයක් තමයි අපි මේ කට එක ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. මිලිමීටර් 11කට මේක ඇඩ්ජස්ට් කරගත්තා නම් හරි. අපෝ මෙහෙම රූල් අරගෙන මෙන්න මේ විදිහට 11කට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒකත් අපි තද කරගන්නවා. ඒකත් කලින් විදිහටම අපි මේ සෙන්ටර් පොයින්ට් එක ගයිඩ් කරගෙන එහෙම අපි මේ සර්කල් එකත් අපි කපා ගන්නවා. කපාගෙන ඉවරයි. අපි දැන් බලමු මේ අපි කපාගත්ත මේ ඔප්ෂන්ස් තුනම තියෙනවා. අපි මේ සිස එකක් යූස් කරලා එහෙම නැත්නම් මේ වගේ පේපර් කටර් එකක් යූස් කරලා තමයි මේ CD ස්ටික් එක කපාගත්තේ. මේ කතුරක් යූස් කරලා. ඊට පස්සේ මම තව ඔප්ෂන් එකක් කිව්වා වටේ තියෙන එජ් එක විතරක් කපන්න මේ පේපර් කටර් එක හරි සිසර්ස් යූස් කරලා මේ විදිහට කපා ගන්න පුළුවන් කියලා. ඒක මැද හෝල් එක කපන්නේ CD එකට ඇලුවට පස්සේ. මොකද ඒක ඇත්තටම මේ ඔප්ෂන් එක දුන්නේ මෙතන අපිට පේනවා මෙතන ටිකක් ෂාප් මදි හින්දා මේ පොඩි හෝල් එක කපා ගන්න අමාරු හින්දා තමයි මම මේ ඔප්ෂන් එක ගත්තේ. තුන්වෙනි ඔප්ෂන් එක විදිහට මම ඔයගලන්ට දැන් අන්තිමට වෙන්නේ සර්කල් පේපර් කටර් එකෙන් කපපු ඔප්ෂන් එක තමයි මේක. අපි දැන් බලමු මේ අපි කපාගත්ත CD ස්ටිකර්ස් අපි කොහොමද මේ වගේ CD එකේ මේ සර්ෆේස් එකේ අලව ගන්න කියලා අපි බලමු හරියටම. ෆලෝ කරන්න මම සිස්ටම් එකක් කියලා දෙන්නම්. අපි මුලින්ම මේ මුළු ස්ටිකර් එකම දිග අරගත්තොත් මේකේ ඔයගලන්ට තේරෙනවා අපිට බැලන්ස් කරගන්න බෑ. මොකද ස්ටිකර් එක අපිට තිබ්බ ගමන් මේ CD එකේ වටේ ඇලවෙනවා. ඊට පස්සේ අපිට ඇඩ්ජස්ට් කරගන්න බැරි වෙනවා. අපිට මුළු CD එකේම ස්ටිකර් එක අපි අයින් කළොත් අපිට මේකට බැලන්ස් කරගෙන අලව ගන්න බැරි වෙනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම අපි මේකෙන් මේ වගේ පොඩි ප්‍රමාණයක් ඔයගලන්ට කියනවා මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් අපි දිග අරගෙන
මේක මේ විදිහට නමා ගන්න ඕනේ. මේ පැත්තේ මෙහෙම නමා ගන්න ඕනේ ස්ටිකර් එක. ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට මෙතනින් අපි අල්ලගෙන ගලවපු තැනින් මෙහෙම අල්ලගෙන මෙන්න මේ විදිහට අල්ල ගන්න ඕනේ. ඇලවෙන්නේ නැති මෙතනින්. ඊට පස්සේ මෙතනින් අපි CD එක බැලන්ස් කරන්න ඕනේ. මේ තියෙන්නේ. CD එකට අපි මෙන්න මේ විදිහට මේක බැලන්ස් කරගන්න ඕනේ. බැලන්ස් කරගත්තට පස්සේ මෙතනින් අලවනවා මේ විදිහට. අලවලා මේ පැත්තෙන් අතහැරලා මේ අපිට අර නමපු කොලේ මෙතන ඔයගලන්ට පේනවා. ඒකෙන් අපිට මේ විදිහට දිග අරගෙන අලව ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට CD එකේ ස්ටික් එකක් අලව ගන්න පුළුවන්. මේ තියෙන්නේ. හරි. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් අර මැද හෝල් එක මම ඉවත් කරන්න එපා කපන්න එපා කියපු ඔප්ෂන් එක කොහොමද අලවන්නේ කියලා. ඒකත් මේ වගේ CD එකක් අරගෙන අපි කලින් විදිහටම මේක අපි පොඩි ප්‍රමාණයක් දිග අරලා මේක මෙහෙම නමා ගන්නවා මේ පැත්තෙන්. නමාගෙන මේකේ CD එකට අපි ස්ටික් එක බැලන්ස් කරගන්නවා මෙන්න මේ විදිහට. මේ විදිහට බැලන්ස් කරගෙන මේ විදිහට අලව ගන්න පුළුවන්. මේ තියෙන්නේ කලින් අපි හෝල් එක කපපු CD ස්ටික් එක අලවපු විදිය. මේ තියෙන හෝල් එක කපපු නැති එක. මේකට අපිට කරන්න පුළුවන් ඔප්ෂන් එක තමයි අපිට මේ පේපර් කට් එක අරගෙන පේපර් කට් එකේ මෙහෙම උල පොඩ්ඩක් ඉස්සරහට ඇඩ්ජස්ට් කරලා මේක ටිකක් පරිස්සමෙන් කරන්න ඕනි වැඩක්. හරිම ස්මූත් විදිහට මෙතනින් කපා ගන්න පුළුවන් මේක. මේක ටිකක් පරිස්සමෙන් තමයි ඇත්තටම කරන්න ඕනි. මොකද මේ CD එකට ඩැමේජ් වෙන්නේ නැති වෙන්න මේක කරන්න ඕනි. මෙන්න මේ විදිහට මේකේ සෙන්ටර් සර්කල් එක කපා ගන්න පුළුවන්. ඒක එකම දේ වෙන්නේ මේකට වඩා පොඩ්ඩක් මේ හෝල් එක පොඩි වෙන එක තමයි වෙන්නේ. අපිට අපේ පර්සනල් වැඩකට CD එකකට දෙකකට මෙහෙම කරාට කමක් නැහැ. නැත්තම් මේකේ ස්ටෑන්ඩඩ් සයිස් එක නම් වෙන්නේ ඇත්තටම මිලිමීටර් 22ක හෝල් එකක් තමයි මේකේ කැපෙන්න ඕනේ. දැන් අපිට හරියට මේ පොඩි හෝල් එක කපා ගන්න බැරි වුණොත් කියන ප්‍රශ්න තමයි මේක. ඊට වඩා ෂාප් මේක ටිකක් ලස්සනට තියෙන ඉඳ මේ ඔප්ෂන් එක මම ඔයගලන්ට කියලා දුන්නා. හරි. CD ස්ටිකර් එකක් අපි හරියටම කපාගෙන මේ වගේ බ්ලැන්ක් CD එකක මේ සර්ෆේස් එකට හරියටම බැලන්ස් කරලා අලවගන්නේ මෙන්න මේ විදිහට තමයි. මම හිතනවා ඔයගලන්ට අයිඩියා එකක් එන්නේ නැති කියලා කොහොමද මේ වගේ CD එකකට අපි CD ස්ටිකර් එකක් අලවන්නේ කියලා. next වීඩියෝ එකේ ඔයගලන්ට පෙන්නනවා මේ CD එකකට අපි කොහොමද CD pouch එකක් හදන්නේ කියලා. අපේම ප්‍රොජෙක්ට් එකකට අපේම පර්සනල් වැඩකට අපි කොහොමද මේ CD එකට pouch එකක් කියන්නේ මේ CD එක දාගන්න මේකට pouch එකක් හදන්නේ කොහොමද කියලා මම ඔයගලන්ට next වීඩියෝ එකේ කියලා දෙන්න. හරි. එහෙමනම් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් කරුණාකරලා subscribe කරලා මට පොඩි help එකක් දෙන්න. Thank you.